පෝස්ට් කරන්නත් කලින් මල් එක්ක ඕකිඩ් පැකේජස් ඕඩර් වෙන්නේ මෙන්න මෙහෙමයි. ඉතින් මේ පැකේජ් එක නෙමෙයි මම පේජ් එකේ අප්ඩේට් කරේ වෙනත් පැකේජ් එකක්. ඒ පේජ් එකේ පෝස්ට් කරද්දීම වගේ කස්ටමර් කෙනෙක් ඕඩර් කරා. හැබැයි කෝල් කරපු හැමෝටම මම කිව්වේ මේ පැකේජ් එක ඕඩර් වුණාට ඒ වරයිටිස් වලින් ඔයාලා කස්ටමයිස් කරලා ලස්සනම පැකේජස් හදාගන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ කස්ටමයිස් කරලා කස්ටමර් බලලම කැමති කලර්ස් වලින් එයා එයාගේ පැකේජ් එක හදාගත්ත ඕඩර් එක තමයි මෙන්න මේ තියෙන්නේ. හැබැයි ඉතින් මේ ඕඩර් එකේ මිල පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒකට ෆ්‍රී කිං ගෙනම් ඕකිඩ් එකකුයි ෆ්‍රී බොකුරට මල් පිපෙන එපිඩෙන්ඩම් පඳුරකුයි ඉතින් ප්ලාන්ට්ස් විදියට අපි දෙන්න තමා කලින් තීරණය කරගෙන තිබුණේ. ඉතින් ඒ ෆ්‍රී ප්ලාන්ට්ස් එක මේ පැකේජ් එකේ තියෙනවා. ඒත් එක්කම ඔයාලා දකින්න ඇති මාස 6 7කට විතර පස්සේ තමා මම ඇන්තූරියම් පැකේජස් පේජ් එකේ අප්ඩේට් කරේ. කියන්න සතුටුයි ඒක පෝස්ට් කරාම එකම පැකේජ් එක පස් දෙනෙක් ඕඩර් කරලා තියෙනවා. ඒ පැකේජ් එක සහ තවත් පැකේජ් එකක් ඒ වගේම හදලා ඕනේ. ඉතින් අපි ඔන්ලයින් කුරියර් කරලා එව්වා. අර ගනිත ඕඩර්ස් ටිකත් ඉක්මනටම අපි මේ සතිය ඇතුළත කුරියර් කරලා එවනවා. ඉතින් මේ තියෙන්නේ මං පළවෙනිම අප්ඩේට් කරපු වැන්ඩා පැකේජ් එක. ඉතින් ඒක මෙන්න මේ විදිහට තමයි අපි යන්න සූදානම් කරේ. ඒත් එක්කම මේ තියෙන ඩෙන්ඩ්‍රෝබියම් ඔර්කිඩ් පැකේජස් ඔයාලා දන්නවා. මල් පුහුට්ටු සමග ඩෙන්ඩ්‍රෝබියම් ඔර්කිඩ් 10ක් මිලදී ගන්නවා නම් ඔයාලා සුවඳ කිංගියනම් පඳුරක් දෙනවා කියලා. ඉතින් මේ ඔයාලා හැම ඔන්ලයින් ඕඩර් එකකටම ඒ සුවඳ ෆ්‍රී කිංගියනම් ඔර්කිඩ් පඳුර මෙන්න මේ විදිහට අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ගොඩක් ඕඩර්ස් වල නම් කස්ටමර්ස් කිව්වේ මම කැමති කලර්ස් වලින් ගැලපෙන විදිහට පාට තෝරලා එවන්න කියලා. හැබැයි සමහර කස්ටමර්ස් නම් කලර්ස් ටික බලලම තමා ඕනේ. ඉතින් එයා ඔෆර් පැකේජ් එක තෝරගත්තේ. ඉතින් ඊයේ දවසේදී මං සමග ඔෆර් පැකේජස් ගොඩක් ඕනේ. ඉතින් අපි කුරියර් කරා. ඉතින් මෙන්න මේ විදිහට මල් එක්ක ඔෆර් පැකේජස් ෆ්‍රී ඕකිඩ්ස් එක්කම ඔයාලට අපෙන් කුරියර් කරලා ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් ගිෆ්ට් ඕඩර් පැක් එකක් විදිහට වුණත් ඔයාගේ ආදරණීයන්ගේ ස්පෙෂල් ඩේස් වල සර්ප්‍රයිස් කරන්න ඕන ඔෆර් පැකේජස් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලා හැම දෙනෙක්ම දැනුවත් කරන්න ඕනේ. ගොඩක් දෙනෙක් ඕනේ. ඉතින් අපිට කියලා තිබ්බා අපි කොච්චර කෝල් කරත් ඔයාලා ෆෝන් ආන්සර් කරන්නේ ඔයාලගේ WhatsApp messages වල රිප්ලයි නෑ සෑහෙන වෙලාවක් යනවා කියලා. ඉතින් ඔයාලෙන් පේනවා ඇති මෙන්න මේ වගේ මල් එක්ක ඕකිඩ් සහ අනිත් ඕඩර් අපි කලර්ස් බලලා පොඩි පැල නම් ඒවයි කලර්ස් වෙන් කරලා කස්ටමර් ඉල්ලන විදිහට ඕඩර් එක ඇරේන්ජ් කරලා යවන්න ඕනේ. එතකොට ඒකට සැලකිය යුතු කාලයක් සහ කන්සර්වේෂන් එකක් ඕනේ වෙනවා. ඒ අවස්ථාවකදී හෝ නර්සරියට කස්ටමර් කෙනෙක් ඇවිල්ලා තියෙන අවස්ථාවකදී ඔයාලා දෙන කෝල් එක ඒ අවස්ථාවෙන්ම අපිට ආන්සර් කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපේ නම්බර්ස් දෙකටම දවසකට කෝල් 300 400 අතර ප්‍රමාණයක් ලැබෙනවා. ඒත් එක්කම WhatsApp messages උත් තියෙනවනේ. WhatsApp calls උත් ලැබෙනවා. එතකොට තාමත් රිප්ලයි කරගන්න බැරි වුණ WhatsApp messages 600කට කිට්ටු වෙන්න ආසන්න ප්‍රමාණයක් වෙලා තියෙනවා. හැබැයි ඉතින් ගොඩක් මැසේජස් වලට අපි ෆ්‍රී ටයිම් එකේ රිප්ලයි කරගෙන යනවා. හැබැයි එහෙම රිප්ලයි කරද්දිත් අලුත් මැසේජස් ඇඩ් වෙන නිසා ඉතින් ගොඩක් මැසේජස් දවසකට අපිට රිප්ලයි කරගන්න බැරි ප්‍රමාණයක් එකතු වෙනවා. ඉතින් එහෙම එක වරක්වත් ඔයාලගේ මැසේජ් එකට අපි රිප්ලයි කළා නැත්නම් ඔන්න ඉතින් ඔයාලා හැමෝගෙම සමාව ඉල්ලනවා. ඉතින් කීප දෙනෙක් කියලා තිබ්බා ඕඩර් එක ප්ලේස් කරන්න මෙච්චර මැසේජ් කරන්නේ ඇයි අනේ රිප්ලයි කරන්නේ නැත්තේ කියලා. මමත් ආසයි ඔයාලා මැසේජ් කරන මොහොතේම කෝල් කරන මොහොතේම ඔයාලා රෙස්පොන්ස් එකක් දෙන්න. මොකද ඉතින් මෙච්චර ඔන්ලයින් පේජස් තියේදී අපෙන් ඕකිඩ් පැල මිලදී ගන්න ඔයාලා කෝල් එකක් දෙනවා කියන එක තමයි මම මගේ බිස්නස් එකේ ලැබපු ලොකුම ජයග්‍රහණය. ඒ වගේම තමයි තාමත් එක වරක්වත් ඔයාලා රෙස්පොන්ස් එකක් ලැබෙන්නේ නැත්නම් නැවතත් ඔයා WhatsApp message කරපු නම්බර් එකටම මැසේජ් එකක් තියන්න. එතකොට අපේ මැසේජින් ටැබ් එකේ පහළ තියෙන ඔයාගේ මැසේජ් එක උඩට ආවහම රීසන්ට් මැසේජ් එක රිප්ලයි කරන් යද්දි ඉක්මනට රෙස්පොන්ස් එක ගන්න පුළුවන්. අනිත් එක තමයි නෝමල් කෝල්ස් ගන්නවට වඩා WhatsApp call ගන්නවා නම් ලේසි අපිට ඔයාව ඇක්සස් කරන්න. ඒත් එක්කම ඔයාලා WhatsApp message එක ප්ලේස් කරලා තියෙන්නේ 7164 90 135 නම්බර් එකට නම් නෝමල් කෝල් එකත් ඒ නම්බර් එකටම ගන්න. අනිත් නම්බර් එකට ගන්න එපා. මොකද ඕඩර් එක ප්ලේස් කරපු ඔයාගේ විස්තර ටික තියෙන අර WhatsApp number එකෙන්. ඉතින් ඔයා අනිත් නම්බර් එකෙන් අපිට ගත්තාම ඔයා කවුද කියලා හිතන්න හොයාගන්න අපිට වෙලාව යනවා. එතකොට ඉතින් ඔයාලා අපේ කාලේ අපරාධනේ. Normal call, WhatsApp call, WhatsApp message එකම නම්බර් එකට ඔයා ඉතින් ප්ලේස් කරන්න. අනිත් එක තමයි එක ඕඩර් එකකට WhatsApp numbers ඔයාලගේ තුන හතරකින් අපිට මැසේජ් කරන්න එපා. හැමෝටම කියන්නේ එකම prices, offer packages prices අපි page එක පැහැදිලිව අප්ඩේට් කරලා ලන්ච් එක අප්ඩේට් කරලා තියෙනවා. ඉතින් ඔයාලා ඒක බලා ගන්න පුළුවන්. එහෙම වුණාම අපේ වටිනා කාලය තමයි ඉතින් වැය වෙන්නේ. ඉතින් තවත් කස්ටමර් කෙනෙක්ට රිප්ලයි කරන්න තියෙන අවස්ථාව. ඉතින් අපි විශ්වාස කරලා මේ වගේ ලස්සනම ඕඩර්ස් දෙන ඔයාලා හැමෝටම ඕන ආයෙත් thank කරනවා වගේම ඔයාලත් මේ වගේ ලස්සනම ඕකිඩ් ඔෆර්ස් එක්කම ෆ්‍රී ප්ලාන්ට් එක්කම පර්චේස් කරන්න ඕනේ නම් අපේ පේජ් එක ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න. බයි බයි..